ආයිබෝන් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම අයිමන් විශේෂයෙන් channel එකට. ඉතින් අද ඇවිල්ලා තියෙන්නේ මිෂන් බේ කියලා බීච් එකකට. දැන් වෙලා ඇවිල්ලා දවල් 12 මාට විතරයි ඉතින්. ඉතින් සමගින් හින්දා ගොඩක් කට්ටිය මෙතනට ඇවිල්ලා තියෙනවා එන්ජොයි කරන්න. ඉතින් අපි යන් ඉස්සරහට ඔයගොල්ලෝ පෙන්නන්න මොකක්ද වෙන්නේ. ඔයගොල්ලෝ පේන ඉතින් ගොඩක් කට්ටිය ඇවිල්ලා ඉන්නවා. ඒ වගේම මෙතනට පේන වෝල්කානෝ එකක් ඇතින් අර ඈත පේන වෝල්කානෝ එක. ගොඩක් කට්ටිය එන්ජොයි කරනවා. අර සයිඩ් එකේ කැම්පින් කරනවා කට්ටිය. බෝට් උණු කට්ටිය යනවා. මේ පාර ඉතින් නිව්සීලන්ත ලොං වැකේෂන් එකක් හින්දා මේ ඒ වැකේෂන් එකේ අන්තිම දවස් ටික යන්නේ ගොඩක් කට්ටිය මෙතනට ඇවිල්ලා තිනවා. ඉතින් මෙතන රැයටත් ගොඩක් කට්ටිය එනවා. මොකද කියනවනම් මෙතන නිකන් හරියට ලංකාවේ ගෝල් ෆේස් එක වගේ. අර සයිඩ් එකේ මාකට් ටිකක් තියෙනවා. ගොඩක් කට්ටිය මෙතනට එනවා. වතුර නිල් පාටට තියෙනවා පට ලස්සනයි.
පැත්තේ පොල්ලමන් සෙල්ලම් කරන්න චිල්ඩ්‍රන් පාර්ක් එකක් තියෙනවා. කට්ටිය ඉතින් කැම්පින් කරගෙන ඉන්නවා මේ හරිය. මාර්ගයේ මාකට් ටිකක් තියෙනවා කියලා මේ දිගට මේ මාකට් තමයි තියෙන්නේ. අර කෙරවලට යන ගම්ම. මම හිතනවා අද කට්ටිය වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ ආවම සෙට් වෙමු. channel එක subscribe කරලා තියාගන්න, bell icon එක click කරන්න. තව කෙනෙක්ට බලන්න share කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එක සෙට් වෙමු. See you soon guys.